හලෝ ළමයි ඉතින් කොහොමද අදත් ඔන්න IELTS වීඩියෝ එකක් ගැන තමයි කියන්න ආවේ IELTS වල listening කියන්නේ චුට්ටක් විතර අමාරුයි කියන එකක් තමයි හැබැයි මේක හරියට කරගත්තොත් ඔයාට IELTS කියන එක හරියට ගොඩ දා ගන්න පුළුවන් ඔයා ටාගට් කරන්නේ band score 7 නම් ඔයාට පුළුවන් IELTS listening part එකේ questions 30ක් attempt කරන්න 35 questions attempt කරන්න පුළුවන් band score 8 target කරන්න කෙනෙක්ට listening part එකේ specialty එක තමයි ඔයා listening and writing දෙකම එක සැරේට කරන්න ඕනේ ඒ වගේම මේක ලේසි කරගන්න පුළුවන් ඔයාට keyword වලට focus කරන්න ඒ වගේම හොඳට අහන් ඉන්න මොකද එක question එකකට answer එක සැරේයි ඔයාට අහගන්න පුළුවන් වෙන්නේ මොකද listening part එක එක සැරේයි ඔයාට දෙන්නේ ඒ වගේම හොඳට මතක තියාගන්න spellings මේකේ බලනවා ස්පෙලිංග්ස් වැරදුනොත් ආන්සර් accepted කරන්නේ නැහැ. ඒ වගේම British spellings American spellings දෙකම accepted. For example color කියන එකේ COLOR color okay COLOUR color කියන එකත් එයාලා හරි කියලා පිළිගන්නවා. ඒ වගේම names වල අකුරු එයාලා මොනවා හරි name එකක් spellings spell කරොත් ඒක හරියට වාක් ලියන්න ඕනේ. එයාලා name එකක spellings කියලා නැත්තම් ඒ audio එකේ කියන්නේ නැත්තම් ඒක okay. හැබැයි එයාලා name එකක spelling එකක් කිව්වොත් ඒ name එක හරියට ඔයාලා ලියන්න ඕනේ. ඊට අමතරව keyword වලට focus කරන්න and තව කියන්න ඕන දෙයක් තමයි written based ඒ කියන්නේ writing exam එකකදී නම් ඔයාලට 10 minutes දෙනවා listening part එකට පස්සේ 10 minutes දෙනවා ඔයාලට answers ටික answer sheet එකට copy කරගන්න. හැබැයි computer based exam එකේ ඔයාලට දෙන්නේ 2 minutes විතරයි. ඉතින් ඔයාලට මීට අමතරව questions මොන හරි තියෙනම් comment section එකේ comment එකක් දාන්න question එක අහලා ඔයාලගේ මම අනිවාර්යයෙන්ම answers දෙන්නම්. goodbye ළමයි.